நாவாகும் ஏத்தும் நாமே இயேசு கிறிஸ்து ஏத்தும் நாமே இயேசு கிறிஸ்து அவர் நாமம் இயேசு கிறிஸ்து அவர் நாமம் இயேசு கிறிஸ்து நன்றி நாங்கள் யாவரும் அமர்ந்து கொள்வோம் විශේෂයෙන් ඉදිරියට වෙලා යාත්නා කරපාය ඔබ විශ්වාස කරන්න මේ පාලකවරුන්ගේ අතේ මොකුත් නැහැ මැජික් කරන්න පුළුවන් ආයේ නෙවෙයි ඔබ දෙවියන් වහන්සේ ගාව එවිලා යාත්නා කරනකොට ඔබට උත්තරයක් තියෙනවා நன்றாக முன்பதாக வந்து ஜெபித்தவர்கள் எல்லாம் ஞாபகம் போதருடைய கைகளில் ஒன்றுமில்லை அவர்கள் வித்து செய்கிற மக்கள் அல்ல ஆண்டவரை நம்பி வரும் பொழுது கர்த்தர் காரியங்களை செய்கிறார் අන්තිම අනාගතවතුරු අන්තිම නායකත්වයේ දුන්නේ යේසුස් වහන්සේ පමණයි ඊට පස්ව දෙවියන් වහන්සේ සභාවට ඒ සියලු දේම දීලා ඇරියා එදෙහිල්ල විශ්වාස කරන ආය තුල පවතිනා වූ නැත්නම් සිදුවෙනා වූ ක්‍රියාවල් තමයි ஆஸ்கம் சலகுணு அந்நிய பாஷாவ எளிதராவ் அனாவா கடைசி தீர்க்கதரிசி கடைசி தலைவர் எங்களுடைய ஆண்டவராகிய இயேசு கிறிஸ்து தான் அவர் திருச்சபைக்கு அதை கொடுத்து அவருடைய விசுவாசிகளால் நடக்கும் அடையாளங்கள் தான் தீர்க்கதரிசனங்கள் அந்நிய பாஷைகள் வியாதிகள் சுகமாவது எல்லாமே அவரை நம்புகிற மக்களால் நடக்கிற அடையாளங்கள் மட்டுமே පරණ ගුසුම කාලේදී එක එක තැනෙත් එක්ක අරගෙන දෙවියන්වහන්සේ පාවිච්චි කළා ඒ කාලේ දෙවියන්වහන්සේගේ கிரியாவல் மினிசுங்க தினமும் எச்சராய் திபுன எனிசா தேவியன்வாச கிரியாத்மக பழைய ஏற்பாடு காலத்திலே கர்த்தர் ஒவ்வொரு மனிதனை தெரிவு செய்து விசேஷ விதமான ஆவியை கொடுத்து அவர்கள் எடுத்து பயன்படுத்தினார் காரணம் அந்த காலத்திலே மக்களுக்கு புரிந்துகொள்தல் இல்லை மக்களுக்கு ஏற்றுக்கொள்ள மனம் இல்லை அதனால கர்த்தர் ஒவ்வொரு மனிதனை எடுத்து பயன்படுத்தினார் எலியா எலிசா ඒ වගේම ගිඩියෝන් මෝසස් මේ වගේ පාවිච්චි කළේ ඒ කාලේ මිනිසුන්ගේ බුද්ධි මට්ටම තුලින් මේ ආකාරයේ ක්‍රියා කළ යුතුයි எலியா எலிஷா கிதியோன் மோசே எடுத்து தேவன் அந்தந்த காலகட்டத்திலே அந்தந்த மக்களை கொண்டு அந்த மனிதர்களோடு கூட அவர் செயல்பட்டார் නමුත් ඊට පස්ව දෙවියන් වහන්සේගේ යේසුස් වහන්සේගේ පැමිණීමත් එක්ක මුළු සමාවටම සමාජයටම කිව්වා මම කලාවාගේ ඔබ කරයි මටත් වඩා ක්‍රියාවල ඔබට කරන්න පුළුවන් ඔබ විශ්වාස කරන්න. ஆனால் இயேசு கிறிஸ்து வந்த பிறகு அவர் பரமேறிய பிறகு முழு திருச்சபை இல்ல முழு சமுதாயத்துக்கு சொன்னார் நீங்கள் என்னை விசுவாசிக்கும் பொழுது நான் செய்ததை செய்வீங்க என்னை பார்க்கிலும் பெரிய காரியங்களை செய்வீர்கள். එනොඳ හලෙලුයා හලෙලුයා ஹalleluya. තාත්තා කෙනෙක් වශයෙන් පිළි අරගෙන පාස්ටර් කෙනෙක්ගෙන් ආශිර්වාදයක් ඉල්ල ගන්න යාත්නාව කරගන්න සුද්ධවන්තයන්ගේ යාත්නාවට දෙවියන් වහන්සේ සවන් දෙනවා ඒ නිසා ඒ පාලකවරුන්ගේ යාත්නාවක් ඉල්ල ගන්න ඒක පාපයක් නෙවෙයි සාපයක් නෙවෙයි ආගල්ට ගිහලා තෙලක් දීලා යාත්නා කරගන්න ඒක ඔක්කොම බයිබලේ කියලා තියෙන දේවල්. நாங்க பார்க்கிறோம் ஒரு போதகரை நீங்க விசுவாசித்து இல்ல அவரை தெரிவு செய்து ஏற்றுக்கொண்டு அவரிடத்திலே போய் அவர் பரிசுத்தவான் நீதிமான் என்றபடினால் அவரிடத்திலே ஜெபித்துக் கொள்வது தவறல்ல. வேதத்திலே அப்படிப்பட்ட காரியங்கள் ஏராளமாக இருக்கிறது. அது ஒரு பாவமும் அல்ல. නමුත් දෙවියන් වහන්සේ දිය යුතු ගෞරවය දෙවියන් වහන්සේ ஆனா தேவனுக்கு கொடுக்க வேண்டிய இடத்தையும் தேவனுக்கு கொடுக்க வேண்டிய கனத்தையும் செலுத்த கவனமாக இருங்க. කිසි පාලකගේ අතේ බලයක් තියෙනවා උගේ හතේ යම් කිසි ශක්තියක් තියෙනවා කියලා හිතනවා නම් ඒ රූප නමස්කාරය. அதனால் ஒரு போதருடைய கையிலே அதிகாரம் இருக்கு அவரிடத்திலே வல்லமை இருக்குன்னு நினைச்சா அது ஒரு விக்கிர ஆராதனைக்கு சமானம். ඒ සමහර අවස්ථාවදී ඔබට ආස්කම් සිදු වෙන්න පුළුවන්. ඒක ලෝකේ හැමතැනම සිදු වෙනවා. බයිබලයේ සඳහන් කරලා තියෙනවා අන්තිම කාලේ වෙනකොට රූපවල කතා කරයි රූපවල තුලින් ආස්කම් සලකුණු ගොඩක් වෙයි කියලා. ஒருவேளை உங்களுக்கு அற்புதங்கள் அடையாளங்கள் நடக்கலாம். உலகத்திலும் அது நடக்கிறது. பைபிள் சொல்றது கடைசி காலத்திலே இந்த சொரூபங்கள் விக்கிரங்கள் கூட பேசும். அந்த அளவுக்கு அற்புதங்கள் அந்த காலத்தில் நடக்கும். ඒ නිසා බතක තබා ගන්න ලෝකේ සිදු වෙන සියලු ආස්කම් දෙවියන් වහන්සේකින් නෙවෙයි. அதனால் ஞாபகத்துக்கு உலகத்தில் நடக்கிற எல்லா அற்புதங்கள் அடையாளங்களும் தேவனிடத்திலிருந்து வந்தது அல்ல. උදාහරණයක් වඩා ලෞකික ආකාර ලෝකේ ඉන්න ගොඩක් අය ගොඩක් ආස්කම් කරනවා. உங்களுக்கு தெரியும் சபை கிறிஸ்தவம் இதை அப்பாற்பட்ட உலகத்தில் இருக்க சில மக்கள் சில காரியங்களை அபூர்வமான காரியங்களை செய்வது உங்களுக்கு தெரியும். ඔබ දෙවියන් වහන්සේ විශ්වාස කරමින් දෙවියන් වහන්සේගෙන් ආස්කමක් බලාපොරොත්තු වෙනවා නම් දෙවියන් වහන්සේ ආස්කම් කරනවා නම් ඒක දෙවියන් වහන්සේ. நீங்கள் தேவனை எதிர்பார்த்து தேவன் உங்களுக்கு ஒரு அற்புதம் செய்வார் என்றால் அது தேவனிடத்திலிருந்து வருகிற காரியம். නමුත් ඒක මිනිස්සෙක්ව විශ්වාස කරලා ඔහු තමයි ගලවුම්කාරයෙක් කියලා හිතලා ඔහුගෙන් කියලා යාත්නා කරනකොට ඒ මරියතුමිට යාත්නා කරාට සමානයි. සෙන් ඇන්තනිස්ට යාත්නා කළා සමානයි. එතනින් යහට දෙවියන් වහන්සේ තමන් පැත්තට බහිනවා සමහරට ආස්කමක් වෙයි. නමුත් ඒක දෙවියන් වහන්සේගෙන් නෙවෙයි. ஞாபகம் வைத்துக் கொள்ளுங்கள் அதை நீங்க விட்டு தேவனை கொடுக்க வேண்டிய இடத்தை விட்டு ஒரு மனிதனை நம்பி ஒரு மனிதனிடத்திலே போய் ஜெபித்துக் கொள்ளும் பொழுது என்ன நடக்கிறது அது கிட்டத்தட்ட மரியாதை வணங்குறதுக்கும் அந்தோனியாரை வணங்குறதுக்கும் காரியமாக இருக்கும். ஆண்டவர் என்ன செய்வார் அதிலிருந்து அவர் விலகி விடுவார். ஒருவேளை அற்புதம் நடக்கும் ஆனாலும் அவைகள் தேவனால் வந்த காரியங்கள் அல்ல. හලෙලුයා ஹalleluya. අලුත්ම කෙනෙක් නම් ඔහු දන්නේ නැහැ කිසි දෙයක්. ඔහු පාරම්පරික ජනතාවක් හැටියට එනවා. පසුබිම හින්දු නැත්නම් චාරිත්‍රය
මේ වගේ ආස්කම් සලකුණුත් එක්ක ගිය කෙනෙක් එතකොට එවැනි අදහසෙන් උන් හෙන්න පුළුවන්. ஒருவேளை ஒரு புதிய நபர் வரும் பொழுது அவர்கள் என்ன செய்வார்கள், அவர்கள் ஒவ்வொரு கலாச்சார பின்னணியிலே வருவார்கள். ஒரு இந்து கலாச்சாரத்திலே, ஒரு பௌத்த கலாச்சாரத்திலே ஒரு அற்புதம் நடக்கணும், வெளிப்பாடு வரணும் என்று அவர் வரலாம். அவர்களுக்காக கர்த்தர் காரியங்களை செய்வது உண்டு. එයාට පුළුවන් කට්ටාண்டிයක් වගේ හිතාගෙන එතනට එන්න. அவருக்கு முடியும் ஊழியக்காரன ஒரு கட்டடியை போல நம்பி இவர் மூலமா எனக்கு ஏதாவது நடக்கும் என்று அவர் நினைச்சு வரலாம், தவறில்ல. පූසාරි කෙනෙක් වගේ හිතාගෙන එන්න පුළුවන්. ஒரு பூசாரியை போல எனக்கு ஒரு இவரிடத்திலே போன விமர்சனம் கிடைக்க வேண்டும். යේසුස් අඳුරගන්න නැහැ, බයිබලේ අඳුරගන්න නැහැ. ඒ නිසා අර පාරම්පරික විදියකටම හිතාගෙන ඉන්න පුළුවන්. அவருக்கு இயேசுவை தெரியாது, வேதத்தை தெரியாது. அவர் பாரம்பரிய ரீதியாக இவரை நம்பி, ஒரு மனிதனை நம்பி அவருக்கு வர முடியும். නමුත් කෙතිනුවෙක් ලෙස අපි සභාවට අවුරුදු 3ක් ඇවිලා 10ක් ඇවිලා 15ක් ඇවිලා 20ක් ඇවිලා බෞතිස්ම අරගෙන සුද්ධාත්මන වංශගේ රැළියෙත් පවතනවා, දවස් 7ක යාත්නාවකට එනවා, සේවයත් කරනවා, පරිවර්තන කරනවා, ඔක්කොම කරනවා. නමුත් අන්ධ විදියකට ඒ ආකාර ඔබ ඉන්නවා නම් ඔබ පසුතැවිලි විය යුතුයි. අරි ස්ථානයකට ඔබ ගමන් ஆனா விசுவாசியாக சபைக்கு வந்து ஞானஸ்தானம் எடுத்து 3 வருடம் 10 வருடம் 15 வருடம் பரிசுத்தாவின் அபிஷேகத்துக்காக ஜெபிக்கிறீங்க, 7 நாள் உபவாசத்துல இருக்கீங்க, சிலர் ஊழியம் செய்றீங்க, மொழி பெயர்க்கிறீங்க. இதெல்லாம் செய்தும் ஒரு நபரை நீங்க தேடி போவீர்கள், அது விக்கிர ஆராதனை. அப்படிப்பட்ட சூழ்நிலையில் இருந்தால் நீங்கள் மனம் திரும்ப வேண்டும். ஹalleluya ஹalleluya. හොඳ ගීතිකාවක්. நல்ல ஒரு பாடல். උන්වහන්සේගේ නාමය යේසු ක්‍රිස්තුස්. அவருடைய நாமம் இயேசு கிறிஸ்து. එම එක නම කියමු බලමු. எல்லாரும் சொல்லுவோமா? උන්වහන්සේගේ නාමය அவர் நாமம் යේසුස් ක්‍රිස්තුස්. இயேசு கிறிஸ்து. යේසුස් අර වෙන ගැලවුම් කාර්යය. இயேசு அல்லாமல் நமக்கு ரட்சிப்புக்கு வேறே நாமம் கொடுக்கப்படவில்லை. එමද හොඳ අත්වලසනාදී යේසුස් நல்ல ஒரு கரகோஷத்தை கொடுப்போமா? හොඳ අත්වලසනාද. நல்ல கரகோஷம். හොඳම අත්වලසනාද. நல்ல கரகோஷம். ஆமென். ஞாபகத்துல வைங்க, கடவுளுக்கு கொடுக்க வேண்டிய මතක வேலை තබා ගන්න. දෙවියන් වාසයට දිය යුතු ගෞරවය දෙන්න ඕනේ. கடைசி காலத்துல சாகிறதுக்கு முன்னுக்கு பாஸ்டர் கோட்டம் கூட சொன்னார், ஏன் தான் நம்ம ஊழியத்துக்கு வந்து இந்த சபையை உருவாக்கணும் தெரியாது. பாஸ்டர் கோல்டன் கடைசி பிரசங்கங்களை நீங்க பார்க்கலாம், பழைய கான்ஃபரன்ஸ்ல எல்லாம் இத்தனை பாஸ்டர்மாரை உருவாக்கணும், ஜனங்களை உருவாக்கணும், ஆனா எனக்கு அதுல திருப்தி இல்லை, எல்லாமே மாறி போயிருச்சு அப்படின்னு சொல்லி அவர் சொல்லிட்டு தான் බලන්න පාස්ටර් කෝල්ටන්ගේ සේවයේ අන්තිම දේශනාව කීපය බලන්න පුළුවන්. ඒක දිහා කියලා තියෙන කතාවක් තමයි, අපරාධ මම මෙච්චර කාල මේ ගෝලයන් මේ වගේ කට්ටිය බී කෙරුවේ, මේ වගේ ලොකු ලොකු දේවස්ථාන ගොඩ නැගුවේ. ඒ කියන්නේ සෙනග ස්වාමින් වහන්සේගේ නිවත්ව ගිය නිසා එතුමා එසේ ප්‍රකාශ කළා. மோசஸுக்கும் அதே தான் முடிஞ்சுச்சு. අන්තිමට මෝසෙසුත් එහෙමම තමයි කළේ. மூடிங்கிறதான பிரசங்கி கடைசியா சாகும்போது அதான் சொல்லிட்டு ඩීඑල් මූඩි කියන ලෝක ප්‍රසිද්ධ දේශකයා පව අවසානයේදී මැරෙන විට ඒ වගේ කියමනක් කියලා තමයි කියේ. கடவுளை புரிந்து கொண்டு கடவுளுக்காக வாழுகிற ஒரு 10 வாலிபர்களை தேடுறோம், எனக்கு தேட එයා கிடைக்கும். කිව්වා මේ ලෝකයේ සොලවන්නට දෙවියන් වහන්සේව අල්ලගෙන දෙවියන් වහන්සේව ගමන් කරන තරුණයන් 10 දෙනෙක් සොයනවා මේ ලෝකයේ සොලවන්නට. නමුත් මට ඒව කෙනෙක් හම්බුනේ නැහැ. கடவுளையும் கடவுளுடைய வார்த்தையும் தெளிவாக தெரிந்து கொண்ட எத்தனை வாலிபர்கள், எத்தனை பெரியவர்கள், எத்தனை சிறியவர்கள், எத்தனை சண்டே ஸ்கூல் பிள்ளைகள், எத்தனை சண்டே ஸ்கூல் ஆசிரியர் இருக்கிறாங்க. අද දෙවියන් වහන්සේව දෙවියන් වහන්සේගේ වචනේ දන්න වැඩිහිටියන්, ඒ වගේ දෙවියන් වහන්සේගේ වචනේ දන්න තරුණයන්, දෙවියන් වහන්සේගේ වචනේ දැනගෙන දෙවියන් වහන්සේව දන්න සන්ඩේ ස්කූල් දරුවෝ, දෙමව්පියන් අද කී දෙනෙක් ඉන්නවද? கிறிஸ்மஸே ஒரு பிரச்சனை தான். අද බලන්න නත්තල කියලා ආවම ලොකු ප්‍රශ්නයක් තමයි. கிறிஸ்மஸ் கொண்டாடலாமா கொண்டாட கூடாதா? නත්තල සමරන්න පුළුවන්ද බැරිද? இது தம்மூசு கும்பிட்ட நாள், சூரிய நமஸ்காரம் செஞ்ச நாள், இதை நாங்க கும்பிடுறதா கும்பிட கூடாது? මේක තම්මුස්ව නමස්කාර කරපු දවස, මේක සූර්යා දෙවියන්ට නමස්කාර කරපු දවස, මේක සමරන්න පුළුවන්ද බැරිද? சில சபைகள் கிறிஸ்மஸ்க்கு போறதே கிடையாது. සමහර සභාවල ඉන්න නත්තලට පල්ලියට යන්නෙම නැහැ. ஏன்னா அதையும் நம்புறாங்க. ඒකත් හිතනවා. வேதத்து பிரகாரம் ஞாபகத்துல வைங்க, නමුත් දෙවියන් වහන්සේගේ වචනේනෝ මතක තබා இந்த ගන්න. கிறிஸ்துமஸ் 200 கோடிக்கும் அதிகமான ஜனங்கள், 200 கோடிக்கும் அதிகமான ஜனங்கள் මේ நமஸ்கரிக்கிறாங்க. නත්තල කෝටි 200කට වඩා සෙනගක් එකන එක විශ්වාස කරනවා, ඒක නමස්කාර කරනවා. உண்மையிலே ஆதி காலத்திலே அந்த தம்மூசு தெய்வங்கள் அந்த மாதிரி சூரிய கடவுளை தான் வணங்கினார்கள். ඇත්ත அதான் තමයි ආරම්භ කාලේ සෙනගර තම්මුස් කියන දෙවියව, ඒ වගේ සූර්ය නමස්කාර ඒවා තමයි සෙනග කරමින් හිටියේ. ஆனா அதற்கு முன்னுக்கு நீங்க போனீங்கன்னு சொன்னா ஆதாமும் ஏவாளும் ஆண்டவரை தான் தொழுது கொண்டார்கள். නමුත් ඊට ඉස්සලා මතක තබා ගන්න, ඊට කලින් ඔබ මේ ලෝකේ ගියා නම් පළමුවට ආදම් සායව ඒ ස්වර්ගික දෙවියන් වහන්සේට තමයි නමස්කාර කළේ. சூரிய நமஸ்காரம் முதல் வந்ததில்ல, මතක තියාගන්න, ඉරු නමස්කාරය පළමු කොට ආවේ නෑ. இறை நமஸ்காரம் தான் முதலாவது வந்தது. දෙවි නමස්කාරය තමයි පළමු කොට තිබුණේ. சொல்லுங்க ஹalleluya ஹalleluya. හalleluya. சமுதாயம் மாறி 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 பெருகி பாவம் அதிகரித்த போது பிசாசு அந்த அவனுக்கும் ஆண்டவருக்கும் இடையில ஒரு சேலஞ்ச், ஆண்டவருடைய மகிமையை நான் எடுக்கணும் அப்படிங்கிறதுக்காக தான் பிசாசம் மாறினான். அவன் என்ன செய்தான், அந்த ஆண்டவரோடு கூட இருந்த அந்த நமஸ்காரத்தை அப்படியே மாற்றி
சூரியனுக்கு கொண்டு சென்றான். මොකද උනේ මේම කාලේ ගත වෙන තමයි යක්ෂයාට දවන්නේ යක්ෂයා වැටෙන පස්සෙ දෙවියන් වහන්සේට කොට අභියෝගයක්. ඒ කියන්නේ දෙවියන් වහන්සේට යන නමස්කාරය තමා වෙතට ගැනීම. ඒ නිසා තමයි යක්ෂයා මොකද කරුවේ? සෙනග මේම ගමන් කරලා යද්දී ඉරු නමස්කාරය සූර්ය නමස්කාරය ගෙනාවා. ஹல்லேலூயா. හලෙලූයා. ஆண்டவர் பிசாசுக்கு சகல அதிகாரத்தையும் கொடுத்திருக்கிறார். முழு உலகத்தையும் அவனுக்கு கொடுத்திருக்கிறார். බලන්න දෙවියන් වහන්සේ යක්ෂයාට සියලු බලයක් දීලා තිනවා. මේ ලෝකයේ බලය පාද ඌගේ අතේ තිබෙන්නේ. அதனால தான் அங்க மேல உச்சியில கொண்டு போய் உலகம் முழுவதையும் காட்டி இயேசுவுக்கே சொல்றான், கடவுளுடைய குமாரனுக்கே சொல்றான், இதெல்லாம் உனக்கு தரேன், ஒரு நிமிஷம் என் காலில் விழுந்து ඒ නිසා நமஸ்காரம். තමයි යේසුස් වහන්සේ උස් කන්දකට අරගෙන ගිහලා කියන්නේ දේව පුත්‍රයාටම කියනවා ඔබ මට එකවතාවක් නමස්කාර කරන්න මේ සියලු ඓශ්චර්ය මම ඔබට ලබා දෙන්නම් කියලා. அப்ப ஆண்டவர் அந்த கர்த்தராகிய இயேசு இந்த பூலோகத்துக்கு வந்தவருடைய நோக்கமே, ඒ නිසා ස්වාමී වූ යේසුස් වහන්සේ මේ පොළවට ආවේකේ උන්වහන්සේගේ පරමාර්ථය அப்ப நான் தான் கடவுள், මම තමයි දෙවියන් என்னை වහන්සේ. அண்டி ஒரு தேவன் இல்லை, මා ඇර වෙන දෙවි කෙනෙක් නැත. உலகத்திலே ஆரம்பம் நான் தான், முடிவு நான் தான். මේ ලෝකේ පටන් ගැනීමත් අවශ්‍යයි. මේ ලෝකේ කෙලවරත් මමය. சூரியன் எல்லாம் படைப்புகள் நான் படைச்ச படைப்பு. මේ මැවිල්ල සියල්ල මම මැවුවා වූ මැවිල්ල. சந்திரன் நான் படைத்தது, චන්ද්‍රයා මම මැවුවා වූ මැවිල්ල. பூமி நான் படைத்தது, පොළොව මම මැවුවා වූ මැවිල්ල. உலகத்திலே மனுஷர்கள் மிருகங்கள் எல்லாம் நான் படைத்தது. මේ ලෝකේ මිනිස්සුන් සත්වයන් ඔක්කොමලා මම මැවුවා වූ මැවිල්ල. ஒரு பாஸ்டர் நமஸ்காரம் பண்ணீங்கன்னு சொன்னாக்க இயேசு கிறிஸ்துனுடைய தாயை நமஸ்காரம் பண்ணுவீர்கள், ஏனால் அதெல்லாம் சிருஷ்டிகள். බලන්න ඔබ පාලකවරයෙක්ට නමස්කාර කරනවා නම් නැත්නම් යේසුස් වහන්සේගේ මව වෙන මෑණියන්ට නමස්කාර කරනවා නම් ඒව ඔක්කොම මැවිල්ල නමස්කාර කිරීම. பிசாசுக்கு தேவைப்பட்டது சிருஷ்டிகரை தொழாமல் சிருஷ்டிப்புகளை தொழும்படியாக மாற்றுவது. යක්ෂයාට ඕන කරන්නේම මොකද්ද? මැවුම් කාර්යයන් වන අතරලා මැවිල්ලට නමස්කාර කිරීමයි. ஆண்டவர் 25ஆம் தேதி பிறக்கல, 26ஆம் தேதி பிறக்கல, 27 பிறக்கல, எப்ப பிறந்தாருன்னு தெரியாது. අපි දන්නේ නැහැ යේසුස් වහන්සේ 25 ඉපදුනාද 26 ඉපදුනාද 27 ඉපදුනාද උන්වහන්සේගේ උත්පත්තිය කවුරුත් දන්නේ නැහැ. சரியாக வேதத்திலும் சொல்லப்படவில்லை, சரித்திரத்திலும் கண்டுபிடிக்கப்படவில்லை. ඒක තවම බයිබලයේ හරියට කියලාත් නැහැ, ඉතිහාසයෙන් හරියට ඒක හොයාගෙනත් නැහැ. கடவுளாகிய ஆண்டவர் அதை மறைத்து வைத்தார். ඒක දෙවියන් ස්වාමින් වහන්සේක සංගවා තැබුවා. அதிலும் அவருக்கு நிறைய கருத்துக்கள் இருக்கும். ඒකේ උන්වහන්සේට ගොඩක් අදහස් තිබෙන්න පුළුවන්. இப்பவே இயேசு செய்த அற்புதங்களை பார்க்கும்போது, அடையாளங்களை செய்யும்போது எத்தனை பெருமை மனுஷனுக்கு. බලන්න දැනටම යේසුස් වහන්සේ කරපු ආස්කම් සලකුණු දකිද්දී කිතුරුවන්ට කොච්චර ආඩම්බරද. ஒரு தீர்க்கதரிசனம் சொல்லிட்டு அவனை பிடிக்கலாது. අද බලන්න එකෙක් නිකන් අර අනාගතයක් එක්කවන මිනිහව අල්ලන්න බෑ. ஒரு பாட்டை படிச்சிட்டான்னு சொன்னா அவனை பிடிக்கல. ලස්සන්ට ගායනා කරා කියන කෙනෙක්ව මිනිහව අල්ල ගන්න බෑ ඊට පස්සේ. இயேசு பிறந்த டேட்ல அதே டைம்ல ஒருத்தன் பிறந்திருந்தானா எப்படி இருக்கும்? ඉතලා බලන්න යේසුස් වහන්සේ ඉපදුන වෙලාවේ ටයිම් එකේ ඩේට් එකට කවර ඉපදුනනම් මොකද වෙන්නේ? நான் பிறந்துட்டேன்னு சொல்லுமே. කියම පාලකතුමා තමයි ඉපදුනේ. அதே டேட் அதே டைம் அந்த நாள்ல நாங்க කියම கொண்டாடுறோம். පාලකතුමා ඉපදුනේ හරියටම යේසුස් වහන්සේ ඉපදෙන වෙලාවේ ඉපදෙන දවසේ කියමුකෝ නිකන් හරි. நான் சும்மா இருப்பேங்கறீங்க. ඉතනද පාස්ටර් නිකන් ඉඳී කියලා. நான் மனுஷன் தானே. මමත් මිනිහෙක් නේද? சொல்லுவேன் இயேசு பிறந்த அந்த මම date කියයි යේසුස් වහන්සේ ඉපදුන දවසේ මම ඉපදුනේ. அது ஒரு டோன் ஒன்னு எடுத்துருவேன். ඒකට ටෝන් එකකුත් ගන්නවා කතා කරද්දිම. ஒரு நல்ல டோன் ஒன்னு வந்து. හොඳ ටෝන් එකක් එනවා මට ඒක කතා உங்களுக்கு කරද්දි. தெரியுமா இயேசு கிறிஸ்து பிறந்த அந்த திகதியிலேயே நான் பிறந்தேன். ඔබ දන්නවද යේසුස් වහන්සේ ඉපදුනේ ඒ දවසේ තමයි මම ඉපදුනේ. தாயின் கற்பத்திலே உருவாவதற்கு முன்பதாக இயேசு பிறக்கிறதுக்கு முன்பதாக என்னையும் அதே டேட்ல பிறப்பதற்காக ஆண்டவர் உருவாக்கி இருந்தார். ඔය අය කියයි මවගේ කුසේ බී වෙන්න ඉස්සල්ලා යේසුස් වහන්සේ බී වෙන්නත් ඉස්සල්ලා දෙවියන් වහන්සේ මාවත් ඒ දවසේම නියම කරයි කියලා මම කියයි. ஹல்லேலூயா. හලෙලූයා. அதே ஒரு ஜாமத்திலே ඒ රාත්‍රී යාමේ நான் மலையத்தில் தானே பிறந்தேன். මම ඉපදුනේ කඳුකරේ නේද? நான் சொல்லுவேன் ஒரு குளிரான ஒரு இடத்துல. එතන මම කියයි සීතල යාමේ. கர்த்தருக்கு சோதரம், எங்க அம்மா பேரும் மேரி தான். දෙවියන් වහන්සේම සත්‍ය අපේ අම්මගේ නම මේරි තමයි. கஸ்தூரி அப்புறம் மேரியா மாத்திட்டான். කස්තුරි තමයි පස්සේ කොල්ලන් දේව සභාවට ආවම මේරි වුණා. அப்பா பேர் ரத்னா, அவர் போலா மாத்திட்டான். ඒ වගේ තාත්තගේ නම රත්නම් එයා පෝල් වුණා ඊට පස්සේ. ஹல்லேலூயா. හලෙලූයා. நான் என்ன சொல்லுவேன்? මම මොනවද කියයි එතකොට? மேரி මේරිගේ அங்கே பலாங்குடையில நான் எங்க பிறந்தேன்? நூறலியா பிறந்தேன். ரைட், நான் பிறந்தது நூறலியா. මම ඉපදුනේ නුවරඑළියේ. நூறலியாவிலே என்னுடைய தாய் மரியாள் குளிரோடு இருக்கும்போது නුවරඑළිය මගේ මව සීතල රෑ යාමේ ඉන්න විට அந்த இயேசு எப்படி மரியாளுடைய வயிற்றிலே வந்தாலோ அது போல என்னுடைய அம்மா வயிற்றிலே එදා යේසුස් වහන්සේ කොහමද මරියතුමගේ කුසට ආවේ? මගේ අම්මගේ කුසට මම පැමිණියා. அறிவு கட்ட விசுவாசி எல்லாம் கை தட்டுவான். එතකොට ඇතිවත් ඔක්කොම අප්පුඩි ගායි. අපේ පාස්ටර් යේසුස් වහන්සේ ආවදසේ. அம்மா பேரும் மரியாளு. යාවල බල හරි පාස්ටර්ගේ අම්මගේ නම මරියා. பிறந்தது இயேசு பிறந்த நேரத்துல. ඉපදුනේ යේසුස් වහන්සේ ඉපදුන දවසේමයි. பாரு டைம் அதே டைம்ல අන්න වෙලාව බල හරියට ඒ වෙලාවම ඉපදලා තියෙන්නේ. இலங்கையிலே பெஸ்ட் பாஸ்டர் அவர். ඊට පස්සේ ලංකාවේ උතුම්ම දේවගැතිවරයා මෙයා තමයි. இடத்துல சொல்லுவா, உங்களுக்கு தெரியுமா உங்க பாஸ்டர் எங்கேயே பிறந்திருக்கிறா? ஏன் பாஸ்டர் இயேசு பிறந்த அதே டேட்ல அதே டைம்ல அதே அம்மா மேரிங்கிற பேர்ல
நூறிலியா கூதல்ல பிறந்திருக்கிறான் ඔගලන් ගිහලා කේ අනිත් පාස්ටර්ට ඔගලක්ව මොන පාස්ටර්ලද අපේ පාස්ටර් යේසුස් වහන්සේ ඉපදුණු දවසේ ඒ මරියා කියන අම්මගේ කුසේ නුවරඑළිය සීතල රෑයාම ඉපදුණා කියලා ඔගලන් කියයි. ஹalleluya හලෙලූයා சொல்லுங்க ஒரு ஹalleluya ஹalleluya හලෙලූයා அதெல்லாம் தெரிஞ்சுதான் அதை அவர் கொடுக்குவார். මේ වක්කම දැනගෙන තමයි උන්වහන්සේගේ වෙලාව දුන්නේ නැත්තේ ඔයගලන්ට. ஒரு நல்ல ஸ்தோத்திரம் ஒன்று சொல்லுங்க. හොඳ ස්තුතියක් කරන දේවනාසල ஹalleluya හලෙලූයා அந்த டேட் அவர் கொடுக்காதனால දිනේ දුන්නේ නැහැ. மோசஸுடைய உடலை இப்ப ரெண்டு பேருக்கும் போட்டி மோசஸ் செத்து போயிட்டான். මෝසස් මැරුණට පස්සේ යාගේ මූර්ත දේය සම්බන්ධව ඒ ස්ථානේ පොරබැදීමක් සිද්ධ වුණා. மோசஸ் ஒரு கிரேட் ஆளு. ඔබ දන්නවා මෝසස් කියන්නේ විශිෂ්ට මිනිස්සෙක්. இப்ப அதை சொல்றதுக்கு நேரம் காணாது. එයා ගැන දැන් කතා කරන්න මට වෙලාවක් නැහැ. முடிஞ்ச அளவு சுருக்கமா உங்களுக்கு சில காரியங்களை சொல்ல ඇකි පමණේ මම පොඩි ඔබට කෙටියෙන් සමහර දේවල් කතා කරන්නම්. ஆனா இப்ப இத சொல்ல வர அப்படினா அந்த வார்த்தை அதில்ல செய்தி ஆனா சொல்லி கொண்டு ඒක නෙමේ පණිවිඩය නමුත් මෙතන කියන්න යන නිසා මම ඒ කාරණාව කියන්නම්. அப்ப தேவதூதர்கள் வந்து அந்த சரீரத்துக்காக ஃபைட் பண்றாங்க. දැන් අපි දකිනවා අග්‍ර දේවදූතයන් ඇවිල්ලා මෝසස්ගේ ශරීරය ගැන ඒ ස්ථාන අපි දකිනවා ඒ ස්ථානේ විනිශ්චයක් යනවා ඒ ස්ථානේ. அந்த பக்கம் பிசாசு ட்ரை பண்ணுது இல்ல எனக்கு இந்த உடம்ப கொடுக்கும். එක පැත්තක යක්ෂයා ඇවිල්ලා කියනවා මේ ශරීරය මට දෙන්න කියලා. ரெண்டு பேருக்கும் ஃபுல் ஃபைட். දැන් දේවදූතයත් ඒ වගේම යක්ෂයාත් අතර දැන් ඉතින් පොරබැදීමක්. ஆண்டவர் பார்த்தார் இந்த சரீரம் யாருக்கு போனாலும் பிரச்சனை. දෙවියන් වහන්සේ බැලුවා මෝසස්ගේ ශරීරය මුන් දෙන්නගේ කාට ගියත් ප්‍රශ්නයක්. தேவதூதனுக்கு போனாலும் அவன் கொண்டு போய் கோயில்ல வச்சிருவான். දේවදූතයාට දුන්නා එයා වරගෙනලා මෝසස් කොහරි පල්ලියක තියයි. பிசாசுக்கு கொடுத்துட்டாக்க அவன் மோசஸை வச்சே எல்லாரையும் மத்த பக்கம் திருப்பிடுவான். යකාට දුන්නොත් යකා මොකද කරන්නේ මෝසස්ව තියලාම සෙනගවේ තමා පැත්තට අරව ගනිවි. ஹalleluya හලෙලූයා யாருக்கும் தெரியாம அவரே கொண்டு போயிட்டார். කාටවත් දන්නේ නැතුව දෙවියන් වහන්සේව අරගෙන ගියා. இன்னைக்கு வரைக்கும் தெரியாது அவரை அடக்கம் பண்ணது ஆண்டவர், இதுவரைக்கும் தெரியாது எப்படி அடக்கம் பண்ணப்பட்டது. අද දක්වා කාටවත් දන්නේ නැහැ මෝසස්ව තැන්පත් කරේ දෙවියන් වහන්සේ ඒක කොහමද කොහෙද තැන්පත් කරේ කියලා කාටවත් දන්නේ නැහැ. இன்னைக்கு வரைக்கும் யாருக்கும் தெரியாது. අද දක්වා කාටවත් ඒක දන්නේ නැහැ. அதனால தான் சொல்றாங்க மோசஸ் ஒருவேளை ஆண்டவர் வெளிப்படுத்தின விஷயத்துல சொன்ன ஒன்றமாக இயேசு கிறிஸ்து வரும்போது ரெண்டு தீர்க்கதரிசிகள் வருவாங்க, இஸ்ரேல் தேசத்துல பிரசங்கம் பண்ணுவாங்க, அவங்க ரெண்டு பேரையும் கொன்னு போடுவாங்க, මුළු උලකම அதை பார்க்கும். மோசஸாக இருக்கலாம். ඒක නිසා තමයි කියන්නේ අන්තිම කාලේ අපි දන්නවා සාක්ෂිකාරයන් දෙන්නෙක් එන්න යනවා. ඊශ්‍රායල් දේශීය දේගොල්ල දේශනා කරන්න යනවා. ඒගොල්ලව මරන්නට යනවා. ඒක මුළු ලෝකයාගේ ඇස් දකින්න යනවා. ඒගොල්ලන් කියනවා සාමාන්‍ය විශ්වාසයක් කරන සමහර විට දෙන්නගේ එක්කෙනෙක් තමයි මේ මෝසස් කියන එක. பாருங்க அதனால தான் வேதத்தை சொல்றது ஒரு மகத்துவமான புத்தகம். මේ නිසා තමයි දෙවියන් වහන්සේගේ වචනේට කියන්නේ මේක උතුම් පොතක් කියලා. இப்படி புத்தகம் நீங்க எங்கேயுமே பார்க்க மாட்டீங்க. මේ පොත වගේ දෙයක් වෙන කොහෙවත් ඔබට දකින්න හම්බ වෙන්නේ නැහැ. வேதத்தை வாசித்தா நேரம் போயிடும் சொல்றேன், நீங்க வீட்டுல வாசிங்க இல்லாட்டி போனா அவங்க கையில வாசிச்சுக்கணும். ඒ නිසා මතකද බලන්න බයිබල් පද කියවන්න දැන් කියවන්න වෙලාවක් නැහැ මෙතන. ඔබට පුළුවන් නම් ගෙදර ගිහලා කිව්ව නැත්නම් ඔබගේ සිතින් ඔබ බයිබලේ කියව ගන්න. 12 மணிக்கு தான் முடிக்க முயற்சி பண்ணேன். ஒரு 12:05 10க்காவது முடிக்கிறதுக்கு ட்ரை பண்ணேன். මම 12ට තමයි නවත්තන්න උත්සාහ කරන්නේ. 12:05 12:10ටම ඉවර කරන්න උත්සාහ කරන්න. ஏன்னா அந்த நீடி சில்ட்ரன் ப்ரோகிராம் இருக்கிறப்ப. ඒකට හේතුව අපිට අවසර නීඩි චිල්ඩ්‍රන්ස් ප්‍රෝග්‍රෑම් එක තියෙනවා. மத்தேயு 2ஆம் அதிகாரம் 11 இருந்து 12 வரைக்கும் அந்த சாஸ்திரிகள் வந்து இயேசுவை நமஸ்கரிக்கிறதை අපි பார்க்கிறோம். දකිනවා මතෙව් දෙවෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදින්දා 12 දක්වා ශාස්ත්‍රවන්තයන් ඇවිල්ලා යේසුස් වහන්සේට වැඳ නමස්කාර කරනවා. 3 பொருட்களை கொண்டு வருகிறார்கள். ඒගොල්ලෝ අපි දකිනවා බාණ්ඩ තුනක් අරගෙන එනවා. ஒன்று பொன் கொண்டு வருகிறார்கள், 2 தூபவர்க்கம் கொண்டு வருகிறார்கள், மூன்றாவது வெள்ளை போளம் கொண்டு අපි வருகிறார்கள். දකිනවා පළවෙනි එක රන් ගේනවා, දෙවෙනි එක සුවඳ ලාටු ගේනවා. ඒ වගේ අපි දකිනවා ඊළඟට සුගන්ධ ද්‍රව්‍ය அப்ப ගේනවා. இதெல்லாம் விலை உயர்ந்த பொருட்கள். අපි දකිනවා මේ ඔක්කොම වටිනා අනර්ග දේවල්. பொன்னும் பெரிய விலை ඔබ உயர்ந்தது. දන්නවා රන් කියන්නේ ඒක ඊටමත් අනර්ග දෙයක්. இந்த தூப வர்க்கம் என்று சொல்லும்போது இப்ப போடுற சாம்பிராணி இல்ல, அந்த காலத்துல அந்த சாம்பிராணி வர்க்கத்தை செய்வதற்கு பலவிதமான மரங்களிலே இருந்து பலவிதமான பிசின்களை எடுத்து செய்யப்படுகிறது தான் அது. இந்த காலத்துல சம்பாதித்ததுக்காக செய்யறாங்க, நான் அந்த காலத்துல செய்தது அதுக்காக அல்ல. ஆசாரிப்பு கூடாரத்துல எல்லாம் நீங்க வாசிச்சு பாத்தீங்கன்னு சொன்னா அதற்காகவே பெரிய ஒரு ப்ரொசீடியர் இருக்கு. ඒ වගේ තමයි ඒගොල්ලෝ ගෙනව සුගන්ධ ද්‍රව්‍ය. ඒ කියන්නේ මේ දැන් තියෙන සාම්බ්‍රාණි වගේ නෙමෙයි. ඒක ගොඩාක් ගස් වලින් ඒක අරගෙන පොතු අරගෙන ඒ කියන්නේ අම්බ කිරීම උදෙසා එක කිරුවේ නෑ. එදා දෙවියන් වහන්සේගේ දේව මාලිගාවේ සුවඳ අමන පිණිස ඒගොල්ලෝ සාදපු දේවල් තමයි සුගන්ධ ද්‍රව්‍ය. வெள்ளை போலம் என்று சொல்லும் பொழுது ஒரு முட்கள் செடி நிறைந்த ஒரு செடி, அந்த செடியில வார பிசினானது 2 காரியங்களுக்கு பாவிக்கப்படுகிறது. ஒன்று மருந்துக்கு பாவிக்கப்படுகிறது, இன்னொன்று වාසනිකාහ පාවිච්චි අපි දකිනවා එතන ඉන්න මේ සුගන්ධ ද්‍රව්‍ය ඇවිල්ලා කොහමද දන්නවද? ඒක එන්නේ නිකන් කටු පඳුරක් මැද්දේ. ඒක එකක් තමයි එකක් එලා මිනිසුන්ගේ රෝග උදෙසා පාවිච්චි කරනවා. තව පැත්තක ඒක සුවඳ අමන පිණිස පාවිච්චි කරනවා. அப்ப நானும் நீங்கள் எல்லாம் அந்த முட்கள் போன்ற ஒரு மக்கள் தான். என்னைக்கு நன்மை வராது. நான் ஏற்கனவே உங்களுக்கு சொன்ன ஒரு சாட்சியை சொன்னதானே, இயேசு பிறந்த நாள்லயே எங்களுக்கு பெருமை வந்துடும் சொன்னா அப்ப நம்ம எவ்வளவு கேவலமான ஜனங்கள். அப்ப அப்படிப்பட்ட ஒரு முட்கள் நிறைந்த ஒரு வாழ்வு தான் நம்முடைய வாழ்வு. ඔබ මම ඔක්කොම කටු පඳුර පිරුණා වූ ජීවිතයක් තමයි මම කියවනේ. කලිනුත් යේසුස් වහන්සේ ඉපදුණු දවසේ නිකන් අර අපි ඉපදලා තිබුණා අපිට ලොකු ආඩම්බරයක්, අපිට ලොකු පාරට්ටුවක් එනවා. අන්න ඒ වගේ සෙනගක් තමයි අපි. எவ்வளவுதான் நல்லது சொன்னாலும் புரியாது. අද බලන්න මිනිස්සුන්ට කොච්චර යහපත කිව්වත් මිනිස්සු ඒක තේරුම් ගන්නේ නැහැ. ஒரு தாச்சை சூடாக்கி வச்சுட்டு தம்பி இதுல உட்காராத சுடு சுடுன்னு சொன்னா கேட்கவே மாட்டான். போய்
உட்கார்ந்து பின்னுக்கு சுட்ட பிறகுதான் ஐயோ சுற்றுச்சின்னு போயிட்டு இருக்கும். බලන්න තාච්චුවක් රත් කරලා පොඩි එකාට කියනවා මේ ගිල අල්ලන්න එපා වාඩි වෙන්න එපා පිච්චෙයි කියලා කොච්චර කිව්වද ඌ එතනින් යන්නේම නැහැ. එතන වාඩි වෙනක උඩ නිින්ද යන්නෙත් නැහැ. වාඩි වෙලා පිච්චුනාම තමයි උඩ තේරෙන්නේ. ஹல்லேலூயா. හalleluya. அதான் மனுஷன். මේක තමයි මිනිස්සුගේ මනුෂ්‍යත්වය. 2000 வருஷங்களாக அந்த பிரசங்கம் பண்ணப்படுகிறது. බලන්න අවුරුදු 2000ක කාලයක් මේවා දේශනා කරනු ලබනවා. நானே கிட்டத்தட்ட 38 வருஷமா பேசி கொண்டிருக்கேன். මමම දැනට අවුරුදු 38ක් මේවා දේශනා කරනවා. இந்த ஊழியர்கள் எல்லாம் பிரசங்கம் பண்றாங்க. මේ සේවකයෝ ඔක්කොම මේවා දේශනා කරනවා. மண்டைக்கு போகிறதா? නමුත් තවම සෙනගගේ මොලේට මේවා පෑදෙනවද? கொஞ்ச நேரத்துல போகும், அதுக்கு பிறகு பார்த்தா இருக்கா. ටික වෙලාවකට යනවා. නමුත් ටික වෙලාවක පස්සේ මේක බලදී එක නෑ. நத்தால் ஆராதனை எடுங்களே. දැන් වැඩි වුණා නත්තල් දේමේ ගන්නකෝ. ஆரம்பத்துல நாங்க ரெண்டு பேரும் என்ன சொன்னோம்? சமாதானம். අපි ආරම්භයේදී පාලක මම මෙතන වෙලක ස්ටේජ් එක වෙදෙන සමාදාන වේවා කියලා කිව්වා. குடும்பத்துல சமாதானம், පවුලේ සමාදානය, பிள்ளைகளுக்கு சமாதானம், දරුවන් තුල සමාදානය, தேசத்துக்கு சமாதானம். දේශයේ සමාදානය. அதுக்கான ஒரு பாட்டையும் பாடிட்டு අපි ඒ උදෙසා සමාදානය ගැන අර දේවනිකේ මගේ මේ කියන ගීතිකාවත් ගායනා කළා. கிறிஸ்துமஸ் முடிஞ்ச உடனே அந்த சமாதானம் இருந்துச்சு. නමුත් නත්තල් දේමේ ඉවරට පස්සේ සමාදානය තිබුණාද? நிறைய பேர் சமாதானமா போயிட்டீங்க. දැන් ගොඩක් අය සමාදානෙන් ගියා. சமாதானத்தை பத்தி பாட்டு படிச்சவனே சமாதானம். සමාදානය ගැන ගීතිකා ගායනා කරපු තැනත්තම සමාදානයෙන් තොරවයි ගියේ. நம்ம எங்க இருக்கிறோம்? එහෙනම් අපි කොහෙද ඉන්නේ? எங்க இருக்கிறோம்? අපි කොහෙද ඉන්නේ? இதுதான் மனுஷ வாழ்க்கை. මේක තමයි මිනිස් ජීවිතය. அந்த முட்கள் நிறைந்த இடத்திலையும் ஒரு வாசனையை கொண்டு வர முடியும், ஒரு மருத்துவத்தை உருவாக்க முடியும் என்பதுதான் சத்தியம். අපි දකිනවා ඒ කටු පඳුරු තිබුණ ස්ථානයකත් ඒ ස්ථානයේ සුවඳ ද්‍රව්‍යයක් ඇති කරන්න පුළුවන්, සුවඳ අමන්න පුළුවන් කියන එක තමයි දේව වචනය. ஆனா நீங்க விட்டு கொடுக்கணும். ඔබට ඔබේක ඉඩ අරින්න ඕනේ. உங்களோட வாழ்க்கை முள் நிறைந்ததுதான், ඔබගේ ජීවිතේ කටු වලින් පිරුණා වූ ජීවිතයක් තමයි. மோசமானதுதான், ඔබගේ ජීවිතේ නපුරු ජීවිතයක් තමයි. கசப்பானதுதான். ඔබගේ ජීවිතේ තිත්ත ජීවිතයක් තමයි. ஆனால் அதை செய்கிறவனுக்கு நீங்கள் விட்டு கொடுத்தால், නමුත් එය සාදන්නා වූ තැනැත්තාට ඔබ ඉඩ ඇරියා නම්, அதாவது சொல்றாங்க அந்த கும்பகர்ண அந்த என்ன குயவன் கைக்கு நீங்க ஒப்பு கொடுத்துட்டா, ඒකනේ කුමලාගේ அந்த கசப்பான அந்த அதை எடுத்து அதை ஒரு வாசனையாகவும் மாற்றுவார், ஒரு மருந்தாகவும் மாற்றுவார். ඒක ඇති කරන්නා වූ නිර්මාණකරුවා එනත කුමල් කරුවාට ඔබගේ ජීවිතේ බාර දුන්නා නම් ඔව් ඒ කටුපඳුරෙන් ඔබ අරගෙන ඔබව සුවඳ අමන ද්‍රව්‍යයක් බවට ඔබපත් කරයි. ஹல்லேலூயா. හalleluya. நீங்க கொடுக்கணும். නමුත් ඔබ ඉඩ දෙන්න ඕනේ. வேதம் சொல்லுகிறது வாசல் படியிலிருந்து நான் கதவை தட்டுகிறேன், யார் ஒருவன் என்னுடைய சத்தத்தை கேட்டு கதவை திறக்கிறான் அவனோடு வருவேன். சகையுடைய வாழ்க்கையில் அதை செய்தார் ஐயா. මේ වචනේ උන්වහන්සේ කියනවා මෙන්න මම දොරකොඩ ළඟ සිට තට්ටු කරමි. යමක මගේ අඬාසා තමාගේ අදවතේ දොරටු අරින්නේද මම ඔහු තුල ඇතුළු වන්නේ. ඔබ ඉඩ ඇරියා නම් දෙවියන් වාසයක කරයි. சகைக்கு போய் நீ அதை செய்ய இதை செய்ய அவர் சொல்லவே இல்லை. අපි දකිනවා උන්වහන්සේ කියලා ඔබ ඒක කරන්න සකේයුස්ට මේක කරන්න කියලා උන්වහන්සේ කිව්වෙම නැහැ. அந்த வீட்டுக்கு போய் சாப்பிட்டார். නිකන් ගිහිලා සකේයුස්ගේ ගෙදර කෑම කෑවා. சாப்பிட்டு முடிஞ்ச உடனே කෑම කෑවට அவர் පස්සේ யோசிக்கிறான், ஆண்டவரே நான் எவ்வளவு பாவி. සකේයුස් කල්පනා කරා අයියෝ ස්වාමීනි මං කොයිලගේ පාවුකාරයෙක්ද? அந்த முட்செடியில இருக்கிறதான் அந்த பிசின் அந்த அந்த அதை செய்கிறவனுக்கு தன்னுடைய வாழ்க்கையை ஒப்பு கொடுக்கிறது போல அந்த சகையை கூப்பிட்ட போது அப்படியே ஆண்டவருக்குள்ளாக வந்து அவன் சொல்றான், யார் யாருக்கு என்ன அநியாயம் செஞ்சனோ என்ன தப்பு செஞ்சனோ அதெல்லாம் ரெட்டிப்பாய் நான் திரும்ப கொடுக்கிறேன். හරියට කටු පඳුරු අතර තිබෙන අර අගිල් වගේ අපි දකිනවා සකේයුස්ගේ ජීවිතයේ දෙවියන් වහන්සේ ඔහුගේ ජීවිතේ නිකන් වෙනස් වුණාම ඔහු කියනවා මං කාට විරුද්ධව අධර්මිෂ්ඨව ලබා ගත්තද ඒ වගේ සතර ගුණයක් නැවත දෙන්නේ වෙයි කියලා ඔහු කියනවා. ஹல்லேலூயா. හalleluya. இந்த காலத்துல போல கம்ப்யூட்டர் இல்ல, ஆனா அவன்கிட்ட எல்லாம் லிஸ்ட் இருந்துச்சு. ඒ කාලේ වගේ දත්ත නැහැ කම්පියුටර් එකේ. නමුත් සකේයුස් ගාව දත්ත තිබුණා. මං කාට විරුද්ධව මොන කරලා දිනවද කියලා. இன்னைக்கு கம்ப்யூட்டரை வச்சுக்கிட்டு இலங்கையில சாமனை கொடுத்த சாமனத்தை கொடுக்க முடியாம இருக்கு. අර බඩ කම්පියුටර් එකක් තියාගෙන ලැබුණ ආධාර තවම සෙනගට දෙන්න බැරුව අපි ඉන්නවා. ஹல்லேலூயா. හalleluya. கம்ப்யூட்டரோட பெருசாයි அந்த பிரெயின். මොනවාද දබන්න කම්පියුටර් වඩා දෙවියන් වහන්සේ අපට දීලා තියෙන මොලේ ඊට වඩා උතුම් දෙයක්. சொல்லுங்க ஒரு ஹல்லேலூயா. ஹல்லேலூயா. හalleluya. அதுல இருந்து தான் கம்ப்யூட்டரே தயாரிக்கும். ඒකෙන් තමයි කම්පියුටර් එක හදන්නේ. ஆனா இவன் கம்ப்யூட்டர் நம்புறான், தான் மண்டையை நம்புறான். අද බලන්න මිනිස්සු කම්පියුටරේ විශ්වාස කරනවා, තමාට දෙවියන් වහන්සේ දීලා තියෙන මොලේ විශ්වාස කරන්නේ නැහැ. அதுவும் தீர்க்கதரிசன வசனங்களில் ஒரு நிறைவேறுதல். ඒකත් දෙවියන් වහන්සේගේ වචනේ සම්පූර්ණ වීමක් තමයි. விசுவாச துரோகம் நேரிட்டு அந்தி கிறிஸ்து 666 உருவாக வேண்டுமென்றால் அந்த கம்ப்யூட்டர் யுகத்துக்கு மனுஷன் போக வேண்டும். ඒකට හේතුව ඇදහිල්ලේ ද්‍රෝහිකම ඇවිල්ලා විනාශයේ මනුස්සයා බීවෙන්න ඕනේ නම් සෙනග පරිගණකේ විශ්වාස කරන කාලයකට එන්නත් ඕනේ. இந்த AI உலகத்தை மாற்றிக் கொண்டிருக்கிறது. එතනද A1 කියන තාක්ෂණයද මුළු ලෝකෙම වෙනස් කරනවා. தன் கையெழுத்தை நம்புவதை பார்க்கலாம். ඒ කියන්නේ තමාගේ අත්සන විශ්වාස කරනට වඩා கம்ப்யூட்டர் எழுத்துக்களை நம்புகிறார். අද කම්පියුටරේ තියෙන අක්ෂර විශ්වාස කරනවා. தன்னுடைய சொந்த சிந்தனையை நம்புகிறதை பார்க்கலாம். கம்ப்யூட்டர்ல என்ன சொல்லுகிறதோ அதை நம்புகிறார். තමාගේ පෞද්ගලික දැනුම විශ්වාස කරනට වඩා කම්පියුටරේ මොකද්ද කියන්නේ ඒක සෙනග විශ්වාස කරනවා. தீர்க்க தரிசனங்கள் நிறைவேறிக் கொண்டிருக்கிறது. දෙවියන් වාසගේ අනාගත වාක්‍ය වචනේ විස්තර වෙනවා. சொல்லுங்க ஒரு ஹல்லேலூயா. ஹல்லேலூயா. හalleluya. நாங்க சொல்லிக் கொண்டிருப்போம் இயேசு வருகிறார் என்று. අපි කියනවා යේසුස් වහන්සේ පැමිණෙනවා කියලා. கம்ப்யூட்டரை தட்டி பார்க்குற பிள்ளைக்கு அங்க சொல்லுவாங்க,
இதெல்லாம் பொய், விஞ்ஞான ரீதியாக இப்படியெல்லாம் நடக்கிறது இல்லை, இதெல்லாம் அப்படி ஒரு ஆள் காணாம போகிறதுக்கு வழி இல்லை அது சொல்லுவார்கள். இந்த பிள்ளை நாங்க சொன்னதை விசுவாசிக்காது, வேதம் சொன்னதை விசுவாசிக்காது, கம்ப்யூட்டர் தான் நம்பும். அதுதான் சத்தியம். කම්පියුටර් එක ළඟ ඉන්න දරුවා ඒවා විශ්වාස කරන්නේ නැහැ. ඒම සෙනග එකපාරටම නැති වෙන්න යන්නේ නැහැ, අතුරුදාන් වෙන්න යන්නේ නැහැ, සෙනගව දෙවෙනවා සොසවා ගන්න යන්නේ නැහැ, යේසුස් වහන්සේ ඉන්නේ නැහැ කියලා දෙනක අවිශ්වාස කරන කාල වකවානුවක් ඒක තමයි දැන් සිද්ධ වන්නේ. ஹல்லேலூயா හalleluya. ஆனா ஞாபகத்துல வைங்க, ඒ නිසා මතක තබා ගන්න. உங்களுடைய சிந்தனையை கடவுளுக்கு கொடுங்க. ඔබගේ සිතුවිල්ල දෙවියන් වහන්සේට දෙන්න. ஆவி ஆத்தும சரீரத்தை கடவுளுக்கு கொடுங்க. ඔබගේ ආත්මය ප්‍රාණය ශරීරය දෙවියන් වහන්සේට දෙන්න. அது ஒரு வாசனை உள்ளதாக, ඒක සුවඳ අමන, அது ஒரு மருத்துவமாக, ඒක සෙනගට සුවය දෙන්නා වූ ඖෂධයක් ලෙස ஒருவனை சுகப்படுத்துவதற்காக, කෙනෙකු ඔබගේ ජීවිතයෙන් සුව කරන පිණිස, இன்னொருவனை பலப்படுத்துவதற்காக, තව කෙනෙකු ඔබගේ ජීවිතයෙන් ஒரு බලවත් ஒரு කරන குடும்பத்தை පිණිස, கட்டி எழுப்புவதற்காக, ඒක පවුලක් ඔබගේ ஒரு ජීවිතයෙන් தேசத்தை ගොඩනගන පිණිස, ஒரு தேசத்தை கட்டி எழுப்புவதற்காக, දේශය ඔබගේ ජීවිතයෙන් ගොඩනගන පිණිස, சபையை கட்டி எழுப்புவதற்காக, සභාව ඔබගේ ජීවිතයෙන් ගොඩනගන පිණිස, அப்படிப்பட்ட ஒரு வெள்ளை போலத்தை தான் கொண்டு வந்து வைக்கிறார். අන්න ඒ ආකාර සුවඳ ලාටු තමයි එදා යේසුස් වහන්සේට ශාස්ත්‍රවන්තයන් ගෙනත් තබන්නේ. அதுக்கு பிறகு பொன் தங்கத்தை கொண்டு வந்து கொடுக்குறாங்க. ඊට පස්සේ අපි දකිනවා රන් ගෙනත් උන්වහන්සේ කෙරෙහි තවරනවා. இந்த காலத்துல தான் இந்த 10 கேரட் 20 கேரட் 16 கேரட் எல்லாம், දැන් මේ කාලේ තමයි කැරට් 16 18 20 22 කියන එක මේ කාලේ. அந்த காலத்துல அப்படியே தங்கத்தை தோண்டி அப்படியே கொண்டு வந்து ඒ கொடுத்தாங்க. කාලේ රත්තරන් ඒ මාරන රන් සම්පූර්ණ ඒම මුළුමනින්ම ගෙනත් දුන්නා. எங்கட பாட்டி காலத்துல கூட இந்த தங்கமெல்லாம் இந்த பெருசு இருக்கும், இப்படி காதுல தொங்கும், காதெல்லாம் கிழிஞ்சு இப்படி தொங்கும். பாலத்துமா. ஆனா, அதை எடுத்தீங்கன்னு சொன்னா அதை தூக்குறதுக்கே பாரமா இருக்கும். පාලතුමාගේ ආච්චිගේ කාලේත් එහෙම. ඒ කියන්නේ රත්තරන් ඒ වගේ එල්ලෙනවා ලොකු ලොකු රත්තරන්. ඒවා ආභරණ අතට ගත්තම උස්සන්නත් බෑ. ඒ තරමට ආභරණ. ஆனா இப்ப உள்ளதெல்லாம் அந்த லோக்கல் கரெக்ட் தான். නමුත් දැන් තියෙන ඔක්කොම මිශ්‍ර ඒවා. අපි දකිනවා මිශ්‍ර වෙලා තියෙන ලෝකල් ඒවා තියෙන්නේ. சாஸ்திரிகள் தேவனை துதிப்பதற்காக தங்களிடத்துல இருந்த பெருமதியான தங்கத்தை கொண்டு නමුත් வந்து එදා ශාස්ත්‍රවන්තයෝ දෙවියන් වහන්සේ නමස්කාර කරන පිණිස තමන් ළඟ තිබෙන වටිනාම දේ ගෙනාවා. நான் சொல்ற உதாரணத்துல நீங்க உங்களை குறித்து நிதானிக்கும்படி நான் මම கேட்டேன். උදාහරණයකින් ඔබට කියනවා ඔබ ගැන විමසන විනිස මේක කියන්නම්. நீங்க 22 கரெக்டா, කැරට් 22ද ඔබ? 16 கரெக்டா, නැත්නම් කැරට් 16ද ඔයගොල්ලෝ? இல்ல ரியல் பிஸ்கெட்டா? එහෙම නැත්නම් රියල් ඒ කියන්නේ රත්තරන් ගෙන බිස්කට් එක දෙන්නේ අන්න ඒ වගේද ඔබ? காலையில பெத்தும்பும் பேசும்போது சொன்னார், காலையில சரியா ஆராதனைக்கு முன்னுக்கு குறைஞ்சது 5 நிமிஷத்துக்கு முன்னுக்கு வந்துட்டான்னு சொன்னாக்கா அது ரியல் கோல்டு. අද පාලක කැතුල් මේස්තනේ නමස්කාරය මේ වලට කිව්වා හරියටම නමස්කාරයට පටන් ගන්න ඉස්සලා විනාඩි 5කට කලින් එනවා නම් ඔයගලන් තමයි නියම රත්තරන්. சரியா? விளங்குதா? පැහැදිලි නේද? ඒක නියම රත්තරන්. ரத்தரங் வினிஸ், அவர்கள் வந்து தங்கமான பிள்ளைகள், ரத்தரங் எதெஹிலிவந்த், தங்கமான விசுவாசிகள், ரத்தரங் பரிவர்த்தகை, தங்க மொழிபெயர்ப்பாளர், ரத்தரங் ட்ரமர், அங்கே தங்க ட்ரமர், ரத்தரங் கீபோர்டிஸ்ட், அங்கே தங்க கீபோர்டிஸ்ட், ரத்தரங் கீதிகாக்கான், அதே போல தங்க பாடல் குழுவினர். ரொம்ப கவுதகில நீங்க உங்களை ஆராய்ந்து பாருங்க. நம்ம மாரட்ட நேத்து 9:30 மணிக்கு இல்லாமல் நம்ம 35 கட்டேන ஒரு 9:35க்கு நீங்க வாரீங்க. உதமா කියන්නේ අර 22 කරා. அவருக்கு 22 கேரட். 22. அவருக்கு 22 கேரட். ரியல் கோல்ட் නෙවෙයි. அவங்க சரி சிறந்த தங்கம் அல்ல, சுத்தமான தங்கம் அல்ல. ඊට පස්සේ තව එකක් යනවා. දැන් நம்ம 35 එකක් ආවනේ. 9:35க்கு ஒருவர் வந்தார்கள். 48 එකක්. 9:40க்கு. ඊට පස්සේ 18 එකක්. அது பிறகு 10 மணிக்கு. ඔය ඔක්කොම මේ පළවෙනි උදාහරණයක් මේක. இது உதாரணத்துக்கு මේක ඔක්කොම ගන්න ඕනේ ඔයගොල්ලෝ. இதுல எல்லாவற்றையும் எடுக்கணும். நேரத்துக்கு சர்ச்சுக்கு வரது மட்டும் இல்ல, மற்ற காரியத்தையும் எடுக்கணும். يعني கலாத்தி 5:22 තියනාවෝ ඒ ආත්මික ඵලගෙන උගන්න ඕනේ. கலாத்தியர் 5ஆம் அதிகாரம் 22 இருக்குதுன்னா ஆவிக்குரிய கனிகளை எடுத்து பாருங்க. அதுல எவ்வளவு எந்த அளவுக்கு நீங்க இருக்கீங்கன்னு எடுத்து பாருங்க. ප්‍රේමය කියන්නේ නියම රත්තරන් වෙන්න. அங்கே அன்பு இருந்தா அந்த சிறந்த தங்கத்தை போல உங்களோட அன்பு இருக்க வேண்டும். 22 16 22 கேரட் 16 கேரட். සමහරව ඉන්නවා දන්නවද ඉමිටේෂන්. சிலருக்காக தங்கமும் இல்ல, அவனுக்கு எல்லாம் அந்த போலி தங்கம். உங்களுக்கு தெரியும் இமிடேஷன். මේ පඳුර වලින් දාලා තිබුණා පොඩි රත්තරන් කෑලා. ஒரு நாள் காணிக்கை பெட்டில போட்டுருந்தாங்க தங்க துண்டு ஒண்ணு. ඉතින් මමත් හිතුවා මේක රත්තරන් තමයි. நான் நினைச்சேன் அப்படி தங்கத்தை தான் யாரோ போட்டிருக்காங்கன்னு. ඉතින් මම ගොඩාක් පරිස්සම් කරලා ලාච්චි ரொம்ப கவனமா லாச்சில போட்டு அந்த தங்கத்தை வச்சிருந்தேன். ඉතින් මේ අපේ කවුද මේ සාරා පරිස්සමෙන් ඒක ගෙනත් දුන්නා. පාස්ටර් මේක බලලා කරන්න කියලා. ඒගොල්ලෝනේ ගණන් කරන්නේ. சகோதரி சாரா தான பொருளாளர். அவங்க சொன்னாங்க பாஸ்டர் ரொம்ப கவனமா அதை வச்சுக்கொள்ளுங்கன்னு எனக்கு கொண்டு வந்து கொடுத்தாங்க. මට වෙලාවක් නැහැ මේ ගිහලා බලන්න. எனக்கு நேரம் இல்லத போய் டெஸ்ட் பண்ணி பார்ப்பதற்கு. ගොඩාක් කාලයක් වුණා. ரொம்ப காலம் போயிட்டு. ඊට පස්සේ ලාච්චි අරගෙන ඉන්නකොට තිබුණා. ஒரு நாளே லாச்ச திறக்கும் பொழுது தங்கம் இருக்கு. ජයබාල ඉන්නවද? ஜெயபாலன் இருக்கிறார். ජයබාලට දුන්නා මේක පොඩ්ඩක් ගිහලා පරීක්ෂා. ஜெயபாலனுக்கு கொடுத்தோம், போய் இது தங்கமான்னு கொஞ்சம் சோதித்து பாருங்க. ගිහලා කිව්වා මේක ඉපිට මොකුත් නැහැ පාස්ටර්. அவன் போயிட்டு வந்து சொன்னா இது இமிடேஷன் பாஸ்டர் ஒண்ணுமே இல்லைன்னு. දෙමොද හොඳ අත්වල சொன்னா. கரங்களை தட்டுவோமா?
පඬුරු මල්ලටම பாருங்க காணிக்கை ඉන්විටේෂන් දාන උන් තමයි කාණික ගැලවීම කියලා කියන්නේ. பாருங்க காணிக்க பையில යේසුස් இன்விடேஷன் போகிறவர் වඳින්නේ. அப்ப எப்படினா இயேசுவை எப்படி நீங்க செய்வீங்க காணிக்கை பையக்குள்ளே இமிடேஷனை போடுற கிறிஸ்தவன் இருக்கிறான்னு சொன்னா அவன் எங்க இருக்கிறான்? පඬුරු පෙට්ටියටම මේ වගේ ඔර රත්තරන් වගේ දාන මිනිස්සු ඉන්නවනම් කොහොමද යේසුස් වහන්සේමගේ ජීවිතය யோசிப்போம். කල්පනා කරලා බලමු. தசமபாகம் காணிக்கை யாருடையது? கர்த்தருடையது. දසයෙන් කොටස පඬුරු කාගේද? ඒක ස්වාමින් වහන්සේලා අයිතිද? 100 ரூபாய் கிடைச்சா රුපියල් 100ක් ලැබුණා නම් அதுல 10 ரூபாயை கொண்டு வந்து போட்டான்னு சொன்னா அவன் ரியல் கோல்டு. ඒකේ 10ක් ගෙනලා දැම්මනම් එයා ඉස්තරම් රත්තරම් කරුවෙක්. ச்சே, ஆண்டவர் கொடுத்தது பழைய ஏற்பாட்டுல தான் அந்த தசமபாகம். හරි දෙවියන් වහන්සේ කියපු දේ පරණ ගිවිසීම තමයි දසයෙන් කොටස. புதிய ஏற்பாட்டுல அந்த தசமபாகம் கிடையாது. අලුත් ගිවිසීමේ දසයෙන් කොටස කියලා වෙන ભેදයක් නැහැ. வீடு வாசல் எல்லாம் கொடுத்துட்டாங்க. තමන්ගේ ඉඩකඩම් ඔක්කොම දෙවියන් වහන්සේට කියලා දුන්නා. அப்ப எனக்கு அப்படி கொடுக்க முடியாது இந்த காலத்துல. මට ඒ වගේ මේ කාලේ දෙන්න බෑ. ஆனா நான் 10 ரூபாயில 20 ரூபாய் போட்டேன். නමුත් මම 10ක් නෙමෙයි 120ක් මම දෙවියන් වහන්සේට දෙනවා. அவன் 22ல இருந்து மேல போறான். එයා කැරට් 22 ඉඳලා ඊළට යන තැනත් එක්ක. அவன் கோல்டு ஆகுறான். එයා රන් කෙනෙක් බවට පත් වෙනවා. நான் சொல்றது உங்களுக்கு புரியுதா? මම දැන් කියන එක පැහැදිලි මේ උදාහරණයට எத்தனை පැහැදිලිද? பேருக்கு புரியும்? சாராவுக்குனா புரிஞ்சிருக்கும். සාර සහෝදරන් එක පැහැදිලි. ஏன்னா அதானே எழுதுது ඒක கணக்கு. එයා තමයි ගණන් මිනුම් බලන්නේ. එයාට ඒක අනිවාර්යෙන් පැහැදිලි වෙයි. ஒரு மாதத்துல 5 கிழமை இருக்குது. මාසේ සති පහක් තිබෙනවා. 5 கிழமையிலும் ஆண்டவருடைய ஆராதனை முஸ்லிம்கள் எந்த வெள்ளிக்கிழமையிலே கோடிக்கணக்கான பணம் வந்தாலும் தங்களுடைய தெய்வத்தை வணங்காமல் இருக்க ඒ மாட்டாங்க. කියන්නේ ඉරුදින අපි දමස්කාරයට යන්න ඕනේ. ඔබ දන්නවා ඉස්ලාම්වරු ඒගොල්ලන්ගේ සිකුරාදා දවසේ කොච්චර කෝටි සංඛ්‍යාත ව්‍යාපාරයක් ආවත් ඔයගොල්ලෝ කඩේ වාලා දෙවියන් වහන්සේ නමස්කාර කරන්න යන්නේ නැතුව ඒගොල්ලෝ ඉන්නේ නැහැ. எந்த விதமான காரியங்கள் இருந்தாலும் தங்களுடைய தெய்வத்தை வணங்கிதான் முயற்சி செய்வாங்க. ඒගොල්ලෝ ඕනම දෙයක් කරන්න යද්දි පළමුකොට තමන්ගේ දෙවියන්ට නමස්කාර කරලා තමයි ඒගොල්ලෝ ඒකට යන්නේ. இன்னைக்கு வேலைக்கு போறவனுக்காக 6:30 மணிக்கு ஒரு ஆராதனை. අද බලන්න අපි රැක්සාවට යන අය උදෙසා උදෑසන අයාමාට දේමයක්. இங்க நான் நினைக்கிறேன் எப்படியோ எங்க வியாபாரம் செஞ்சாலும் 7 மணிக்கு பிறகு தான் கடை අපි திறப்பாங்க. දන්නවා සාමාන්‍ය ඕනම බිස්නස් එකක් කරලා උදේ 7න් පස්සේ තමයි බිස්නස් එක පටන් ගන්නෙ. 7:30 மணிக்கு முன்னுக்கு யாராவது கடை திறக்கணும் இருக்கானா? අතාමාරට ඉස්සෙල්ලා කවුරුත් කඩාරින්නේ නැහැ මේ ලංකාවේ. கொழும்புல இருக்கானா? 9 මණික. 9 மணி தான். සාමාන්‍ය 9 තමයි 9ට තමයි අපේ සාමාන්‍ය රැකියා ආයතන තිබෙන්නේ. சரி 7 மணின்னு சொல்லுவோமே. හරි 7ට කියලා කියමුකෝ සාමාන්‍යයෙන් 6:30 மணிக்கு சரியா வந்தான்னு சொன்னா அரை மணி தியால நமஸ்காரம். අයාමාරට හරියට වෙලාවක් ආවතර එයාටත් පුළුවන් පැය භාගයක් දෙවියන් වහන්සේව නමස්කාර කරලා වැඩේට යන්න. சொல்றது புரியுதா? මං කියන එක පැහැදිලිද ඔබට? அவன் கோல்டு. එයා තමයි නියම රත්තරම්. அவன் தான் கோல்டு. එයා තමයි නියම රත්තරම්. அததான் ஆசாரியர் அந்த ராஜாக்கள் கொண்டு வந்து එදා வைத்தார். ඒ වගේ තමයි එදා ශාස්ත්‍රවන්තයන් යේසුස් වහන්සේ වෙලා පුද කළේ. இன்னைக்கு நமக்கு அப்படிப்பட்ட விசுவாசிகளை காண்பதே அரிதா. අද අපිට ඒ වගේ ඇදලිවන්තයන් දකින්න කි තම අමාරුයි. அது அவங்க எங்க இருந்து வராங்க? ඒගොල්ලෝ කොහේ ඉඳලා දෙන්නේ? எத்தனை மாதம் என்று சொல்லவில்லை. මාසක කොච්චර කියලා දන්නේ නැහැ. எத்தனை காலம் என்று சொல்லவில்லை. කොච්චර කාලයක් ගියද කියලා දන්නේ නැහැ. வனாந்தரத்துல ஒட்டகங்களுக்கு மேலே இந்த பொருட்கள் எல்லாம் கொண்டு வந்து தேடிட்டு வராங்க. වනාන්තරේ අපි දකිනවා ඔටුවන් පිට නැගලා ඒ ලදරුවා බලන්න ඒගොල්ලෝ සොයාගෙන එනවා. இங்க உங்களுக்கு Facebookல வந்துரும் இந்த டைம்ல இந்த சர்வீஸ் இருக்கு. ඔයගලන්ට එනවා මෙතන Facebook එකේ මේ වෙලාවට ඔයගලන්ට මේ වෙලාවට දේ මේ. இந்த கோயில் இங்க வந்து பழகின கோயில். ඒ වගේම පල්ලියට ඇවිල්ලා පුරුදුනාව පල්ලියක් මේක. சிலர் இந்த தொட்டிலங்கையில இருக்கிற ஜனங்கள். මේ කොහොමද මේ කොයි තොටලංගාවට ඉන්න සෙනග තමයි මෙතන அவன் எத்தனையோ மாத கணக்கிலே ஒட்டங்களில் வைத்து தேடி வருகிறான். ஆண்டவருக்கு இந்த காணிக்கையை கொடுக்க வேண்டும் என் தெய்வத்தை நமஸ்கரிக்க. ඒගොල්ලෝ මාස ගණන් ඔටුවන් පිට නැගලා තමන්ගේ දෙවියන් වහන්සේ සොයාගෙන එනවා. අපේ දෙවියන් වහන්සේට මේක දීලා උන්වහන්සේ නමස්කාර කරන්න ඕනේ කියලා. தொட்டலங்கை இந்தெல்லாம் தென்ன முடோகிறான். நீ அருகாமையிலிருந்து ஆராதனைக்கு வருவதில்லை. அப்படியே உனக்கு என்ன செய்வது? தொட்டலங்கையில இருந்து இங்க வராதவன். අපි දකිනවා තොටලංගෙ ඉඳලා මෙතෙන් එන්නේ නැති අය. அந்த சாஸ்திரிகளை நினைவு එදා ඒ ශාස්ත්‍රවන්තයන් ගැන සීකරන්න. நத்தால் என்று சொல்வது சர்வசாதாரணமான காரியம். මේ නත්තල් කියන එක සාමාන්‍ය දෙයක් නෙමෙයි. பரலோக ராஜ்யத்தை விட்டு தேவன் இறங்கி வந்தார். ස්වර්ග රාජ්‍ය අතරලා දෙවියන් වහන්සේ බැසාවා. மேய்ப்பர்கள் தங்களுடைய மந்தைகள் எல்லாம் விட்டு அந்த ஆண்டவரை தொழுது கொள்வதற்கு අපි போனார்கள். දකිනවා එදා එඬේරුන් තමන්ගේ බැට්ලුවන් සියල්ල අතරලා එදා ගිහිල්ලා උන්වහන්සේව සොයාගෙන ගියා. தேவதூதர்கள் பரலோகத்திலிருந்து கீழே இறங்கி வந்தார்கள். දේව දූතයන් ස්වර්ගයේ ඉඳලා පොළොවට බැස ආවා. அங்கே சாஸ்திரிகள் எல்லாரும் ஓடி வருகிறார்கள். ශාස්ත්‍රවන්තයන් අපි දකිනවා බෝ දුර බෑරකදලා ඒගොල්ලෝ එතෙන්ට එනවා. உன்னதத்திலே தேவனுக்கு மகிமை உண்டாவதாக. උසස් තැන්නේ දෙවියන් වහන්සේට මහිමය වේවා. சத்தம் வருகிறது. ඒ શબ્දයක් එනවා. கர்த்தருடைய நாமம் மகிமைப்படுகிறது. දෙවියන් වහන්සේගේ නාමයේ මහිමයටපත් වෙනවා. அதல்லவா நத்தால் ඒක නේද සැබෑ නත්තල. காலவெளியில சிந்திப்போம். එනිසා මේ උදාසනය ගැන කල්පනා කරමු. புது வருஷம் வருவதற்கு முன்பதாக අලුත් අවුරුද්ද එන්න ඉස්සෙල්ලා இந்த ராஜாக்களை குறித்து சிந்திப்போம். මේ රජවරුන් නැත්නම් මේ ශාස්ත්‍ර
ශාස්ත්‍රවන්තයන් ගැන කල්පනා இயேசு කරමු. கடவுள் என்று அறிந்த பின்பதாக යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා උන් දැනගත්තන් පසුව வான சாஸ்திரங்கள் எல்லாம் சொன்ன பின்பதாக අපි දකිනවා ඔවුන්ගේ ගණන් ශාස්ත්‍ර සියල්ල මේක පෙන්වු කරායි இதோ පසුව கடவுள் மனிதனாக பிறந்திருக்கிறார் என்று அறிந்த பின்பதாக මෙන්න දෙවියන් වහන්සේ මාංශවත් වෙලා මාංශාකාරයෙන් ඉපදුනා කියලා දැනගත්තන් පසුව அதை பார்க்கலும் எங்களுக்கு வேற என்ன வேலை ඒ කියන්නේ ඒක ගිහිලා බෑ දකින්නට වඩා වෙන වැඩක් අපිට නැහැ. வனாந்தரத்திலே கடந்து வந்தவரை ඒගොල්ලෝ වනාන්තරවල ඒගොල්ලෝ දුර බෑර ඉඳලා වෙලා උන්වහන්සේ නමස්කාර කළා. அப்படி ஒரு பக்தி உள்ள ஒரு கூட்டத்தை உருவாக்குவதற்கு நீங்கள் முன்வாருங்கள். ඒ නිසා අද එවැනි භක්තිවන්ත සමාජයක් ඇති කිරීමට බී කිරීමට ඔබ ඉදිරිපත් වෙන්න. நான் சொன்ன வண்ணமாக முதல் நீங்கள் உருவாகுங்கள். පළමුවට මම කිව්වා ඉස්සලා ඔබ ඇදෙන්න ඕනේ. கர்த்தர் உங்களை ஆசீர்வதிப்பார். එවිට දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරයි. முட்செடியிலிருந்து வந்த அழகான நறுமணம் இல்லாவிட்டால் மருந்துக்கு பாவிக்கக்கூடிய மனிதனா மனுஷியா ඔබ එදා කටු පඳුරෙන් එන්නා වූ දෙවියන් වහන්සේට සුවඳමනේ සුවඳ ලාටු ඒ කරඬු වගේ ඔබගේ ජීවිතය ඇති කරගන්න ඔබ සූදානම්ද? தங்கத்திலும் இந்த சாஸ்திரிகள் கொடுத்த மாதிரி ரியல் அந்த பேதுரு சொல்றார் இல்லையா பத்திரமாட்டு தங்க 7 முறை புடமிட்டு எடுக்கணும். හරියට රන් ඒ කියන්නේ එදා පේදුරුස් පොතේ සඳහන් කරනවා සත්වතාවක් උදුනට දබා ගිනියම් කළ රත්තරන්. ඒ කියන්නේ ඒ තරම් කිසිම දෙයකින් අමිශ්‍ර වූ රත්තරන් බවට පත් වෙන පිණිස வாழ்க்கையில் இருக்க ஈயமெல்லாம் போகணும். ඔයගලගේ ශරීරයේ තියෙන ඊයම් ඔක්කොම අයින් වෙන්න ඕනේ. பித்தளை எல்லாம் போகணும். ඒකේ තියෙන පිත්තල ඔක්කොම අයින් වෙන්න ඕනේ. அது ஒரு தங்கத்தை அந்த புடமிடுகிற ஆசாரியிடத்துல கொடுத்தா தான் முடியும். ඒක රන් කරුවා අතට දුන්නොත් තමයි ඒ රන් වල මිශ්‍ර දේවල් ඉවත් කරන්න පුළුවන්. இந்த வேதத்துக்கு நீங்க கொடுக்கலாட்டி ඒ නිසා දේව වචින් ඔබගේ ජීවිතේ ඉඩ දුන්නේ නැත්නම් வேதத்தை வாசிக்காவிட்டா දෙවියන් වහන්සේගේ වචින ඔබ කියුවේ නැතිනම් ஆண்டவருடைய ஆராதனைக்கு வராவிட்டா දෙවියන් වහන්සේගේ දේවමේට ඔබ සහභාගී වෙන්නේ ஆண்டவருடைய නැතිනම් சத்தத்தை கேட்காவிட்டா දෙවියන් වහන්සේගේ අඬ ඔබ ඇසුවේ නැතිනම් ஆண்டவரோடு ஜெபிக்காவிட்டால் උන්වහන්සේට ඔබ යාඥා කළේ නැතිනම් காலவெளியிலே கர்த்தரை ඒ நோக்கினாங்க. නිසා මේ උදෑසන අපි දෙවියන් වාසය වෙතට අපගේ ජීවිත බාර දෙමු. எழுந்து நின்று கூட காணிக்கைகளை தசம்பாலை கொடுங்கள். ඔබ නැගිට සිට ඔබගේ පඬුරු තුති පඬුරු දෙවියන් වහන්සේට ලබා දෙන්න. பழைய பாடலோடு இருக்கிறது வேவா பிரசன்சா கவஹலே உப்பன் குமாரா கல்வாரியட்டு நேகலா சுவாமினே ඔබට ස්තුති කියලා උන්වහන්සේගේ නාමයෙන් මහිමටපත් කරමු. පළය පරණ ගීතිකාවක් තියෙනවා වේවා ප්‍රශංසා කියලා. ඒ ගීතිකාව අපි ගායනා කරමු උන්වහන්සේ ප්‍රශංසා කරමු. ගවහලේ උපන් කුමරා කල්වාරියට නැගලා කියන ගීතිකාව සමග নমස්කාර කරද්දී ඔබගේ තුතු පඬුරු උන්වහන්සේට ලබා දෙන්න පුළුවන්. 2 வருடங்களுக்கு முன்பதாக அந்த சாஸ்திரிகள் கொடுத்த அந்த காணிக்கையை நினைவு கூர்ந்து அதே விதமாக காணிக்கையாய் நம்மை நாம் கர்த்தருக்கு ஒப்புக் கொடுப்போம். අවුරුදු 2000කට ඉස්සෙල්ලා ශාස්ත්‍රවන්තයන් තමන් ගෙනාවු ඒ රන් රිදී ඒ වගේ සුවඳ ලාටු කරඬු ස්වාමින් වහන්සේට පුද කළා පඬුරක් ලෙස. ඒ වගේ මේ උදෑසන ඔබ මාගේ ජීවිතය උන්වහන්සේගේ දෑතට පුද කරමින් අපගේ ජීවිත අපි උන්වහන්සේට බාර කරමු. වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා ගවහලේ උපන් කුමරා කල්වාරියට නැගලා ගවහලේ උපන් කුමරා කල්වාරියට නැගලා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා ලේදාරා ගංගාවේ දාදියලේ වර්ෂාවේ ලේදාරා ගංගාවේ දාදියලේ වර්ෂාවේ අන්දසමිද කුරුසියේ අප ඉසායේ ඇන ගැසුමේ අන්දසමිද කුරුසියේ අප ඉසායේ ඇන ගැසුමේ වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා උපන් කුමරා කල්වාරියට නැගලා ගවහලේ උපන් කුමරා කල්වාරියට නැගලා සොයුරනේ සොයුරියනේ කරුණා සොයුරියනේ සොයුරනේ
உயர்த்தி துதி ஆராதனை பாடலோடு கூட உடைய ஆராதனை நாங்கள் நிறைவு செய்வோம். Praise God. Praise God. Praise God. Praise God. Praise God. Praise God.